කෘෂි තාක්ෂණික ප්‍රදර්ශනය ඔක්තෝබර් මාස 23 සහ 24 දෙදින තුළ අනුරපුර ශ්‍රී ලංකා කුසල කර්ම විද්‍යාලය විසින් සංවිධානය කරලා තියෙනවා. ප්‍රධාන වශයෙන්ම මේ කටයුතු සූදානම් කරන්නේ කෘෂිකර්ම විද්‍යාලයේ මේ වසර පළමු වසර සහ දෙවන වසර සිසුන් විසින්. මේ ප්‍රධානම අරමුණ වන්නේ ඇත්තටම කෘෂි තාක්ෂණය ප්‍රජාව වෙත ගෙන යාම, විශේෂයෙන්ම පාසල් සිසුන් සහ ප්‍රදේශයේ සහ අවට ඉන්න ගොවි ජනතාව වෙත කෘෂිකාර්මික තාක්ෂණය ඔවුන් අතරට ගෙන යාම තමයි මේකේ ප්‍රධානම බලාපොරොත්තුව. ඇත්තටම මේ වෙන විට හොඳ සූදානමක් තියෙනවා. විවිධ භෝග සංස්ථාපනය කරලා ක්ෂේත්‍රය සූදානම් කරලා තියෙනවා. විශේෂයෙන්ම ගත්තට පස්සේ සත්ව පාලන අංශයේ විශේෂිත කුටියක් සූදානම් කරලා තියෙනවා. සත්ව පාලනය පිළිබඳව එහිදී භාවිතා වන තාක්ෂණයන් පිළිබඳව ප්‍රජාව දැනුවත් කිරීම සඳහා. ඉතින් ඇත්තටම අපි බලාපොරොත්තු වෙනවා මේ කටයුත්ත ඉතාමත් සාර්ථකව 23 සහ 24 දෙදින තුළ සාර්ථකව මේ කටයුත්ත සිදු කරගන්න.